Hi, welcome to EnglishTeacher.lk. Articles වල and කියන articles භාවිත වන අවස්ථා මම ඔයගලන්ට කලින් වතාවක වීඩියෝ එකකින් පැහැදිලි කරා. ඉතින් අද මම ඔයාලට පැහැදිලි කරන්න යන්නේ the කියන definite article එක use වෙන්නේ කොහොමද කියලා. First one, when we speak of a particular thing or person. අපි මොනවා හරි දෙයක් ගැන විශේෂ කරලා කතා කරනකොට මොනවා හරි දෙයක් ගැන person කෙනෙක් ගැන විශේෂ කරලා කතා කරනකොට අපිට the කියන definite article එක use කරන්න පුළුවන්. The book you want is out of stock. ඔයාට ඕන පොත අපේ stock එකේ නැහැ. එතකොට මෙතන කියලා තියෙනවා ඔයාට උවමනා කරන පොත කියලා. ඉතින් විශේෂයෙන් කියලා තියෙනවා ඔයාට උවමනා කරන පොත. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවන් වලදී විශේෂ කරලා කියන අවස්ථාවන් වලදී the කියන definite article එක use කරන්න පුළුවන්. Next one, the secretary of our sports club is Sonali Gamage. අපේ sports club එකේ secretary තමයි සොනාලි ගමගේ. අපේ ක්‍රීඩා සමාජය කියලා මෙතන විශේෂ කරලා කියලා තියෙනවා. ඉතින් ඒක නිසා secretary කියලා word එකට ඉස්සරහින් the කියන definite article එක use වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ තමයි විශේෂම කරලා මොනවා හරි කියනවා නම් ඒ word එක ඉස්සරහින් the කියන definite article එක use කරනවා. Before musical instruments. එතකොට සංගීත භාණ්ඩ ගැන කියනවා නම් සංගීත භාණ්ඩ ඉස්සරහිනොත් අපි the කියන definite article එක use කරනවා. The guitar, the sitar, the piano, the flute. වස්තුවක් හෝ වස්තු සමූහයක් අද්විතීය වන විට හෝ අද්විතීය ලෙස සලකන විටත් අපිට මේ the කියන definite article එක use කරන්න පුළුවන්. දැන් බලන්න the sky, the earth, the moon, the stars. එතකොට මේ දේවල් අනන්‍ය දේවල්. stars, moon කියලා කිව්වහම හඳ කියලා කිව්වහම එක හඳයි තියෙන්නේ. අන්න ඒ වගේ අනන්‍ය දේවල් වලටත් අපි ඉස්සරහට the කියන definite article එක use කරනවා. With the names of seas, rivers, oceans, groups of islands and mountain ranges. එතකොට මෙන්න මේ වගේ සාගරවලට, ගංගාවලට, ඒ වගේම දූපත් වලටත් අපි ඉදිරියට the කියන definite article එක use කරනවා. The Kalu Ganga, the Red Sea, the Indian Ocean, the Maldives, the Himalayas. Next one, when a singular noun is meant to represent a whole class. ඒක වචන නාමපදයක් සම්පූර්ණ පන්තියක්ම නියෝජනය කරනකොටත් මෙන්න මේ the කියන definite article එක use කරනවා. The rose is the most beautiful of all flowers. රෝස මල කියලා කියන්නේ තියෙන සියලුම මල් වලින් ලස්සනම මලක් කියලා තමයි මේකෙන් අදහස් වෙන්නේ. එතකොට ඔයාලට මේ sentence එකේ පේනවා ඇති the rose කියන singular noun එක flowers කියන whole class එකම නියෝජනය කරනවා. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවන් වලදී the කියන definite article එක use කරනවා. Before superlatives. She's the most beautiful girl in the class. Most beautiful, highest, biggest, tallest කියන මෙන්න මේ superlative words ඉස්සරහනොත් අපිට the කියන definite article එක use කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි මේ වාක්‍යය she's the most beautiful girl in the class. Most beautiful girl කියන phrase එක ඉස්සරහින් the කියන definite article එක use කරලා තියෙන්නේ අන්න ඒ නිසා. the කියන definite article එක හරියටම නිවැරදිව use කරන්නේ කොහොමද කියලා හරියටම දැනගන්න ඕන නම් අපේ ඊළඟ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න කියලා මම ඉල්ලනවා. ඉතින් අදට ගිහින් එන්න. Goodbye everyone. Have a great day. Subscribe EnglishTeacher.lk and like, comment, share. I am Supunimithana from EnglishTeacher.lk.